එතන ඇති. එහෙමයි ආරණ්‍ය. ඒ අම්මා කියපු කතාව සදන මතක, ඒක පොඩ්ඩක් මතක් කරන්න සද. බල්ලෙකුට කියන්නේ සතෙකුට කන්න දෙන එක ගැන නේද ආරණ්‍ය කියන්නේ? ඔව් එහෙමයි. සත්තා ගැන දුක හිතෙනවා, මේ සත්තුන්ට කන්නේ නෑ කියලා. දැන් මං වේලා දුන්නත් මේ සතා හෙට කන්නේ කොහොමද? එයාට දැන් ලොකු දුකක් දැනෙනවා. එතකොට ඒක වැරදිද? කියන්නේ ඒක මොකද කියලා තමයි අම්මා ඇහුවේ. එතන තමයි අර වෙන්නේ දැන් සතාගේ දුක, දැන් සතාට කන්න නැති එක දුකයි කියලා දැනෙනවා. නමුත් ඒ සතාට කන්න නෑ කියලා තමන්ට තියෙන කින්න ඒ සිතුවිලි එක දැනෙන්නේ නෑ කියන තැන නේද අර විග්‍රහ කරන්නේ. ඔව්, ඒක අතිශය ගැඹුරු තැනක් ඒ තියෙන්නේ..